welcome back to my YouTube channel එකේ. අද තොරව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා my YouTube channel එකට. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ අර ලස්සනම තැනක් පෙන්නන්න කොරියාවේ තියෙන. මේක තමයි GAMCHEON Culture Village. Colourful location එක. So, let's go. ඉතින් මේ තියෙන්නේ දකුණු කොරියාවේ දෙවෙනි අගනගරය වන බුසන් වල තියෙන මහත් සංචාරක ආකර්ෂණයක් දිනා ගන්නට පුළුවන් වෙලා තියෙන පුංචි ගමක්. ඉතින් අද මම අරගෙන ආවේ කොරියානුවන්ගේ අවුරුදු ගණනාවක මහන්සියක ලස්සන ප්‍රතිඵලයක් ඔයාලට පෙන්වන්න. දන්නවද මේ පුංචි ගම පිහිටලා තියෙන්නේ නාය යාමේ අවධානයකට ලක් වෙලා තියෙන කන්දක් පාමුල් කරගෙන. මුල්ම කාලයේ ඉතින් දුප්පත් මිනිසුන් ජීවත් වන නිකම් පුංචි කෙවල් ගොඩක් තමයි මේ තියෙන්නේ. මෙතන හැංගිලා තිබුණු සුන්දරත්වය දකින්න කොරියානුවන්ට හැකි වුණා. ඉතින් එයාලා රජ අනුග්‍රහය ඇතිව කලාකරුවන් කිහිප දෙනෙකුත් එකතු වෙලා මේ නිකම් පුංචි කෙවල් එකතුවට ගොඩක් ලස්සන අරුතක් අරගෙන එන්න තීරණය කරා. ඉතින් එයාලා ගෙයින් ගේට ගිහින් ලස්සනට පාට කරන්න පටන් ගත්තා. ඒ වගේම ඉඩක් තියෙන හැමතැනම වගේ ලස්සන සිතුවම් සිත්තම් කරන්නටත් අමතක කරේ නැහැ. ඉතින් මෙහෙම හැම ගෙදරක් පාසාම, හැම දොරටුවක් පාසාම, හැම පුංචි පාරක් ගානේ වගේම ඊය ගැටපෙලක් පාසාම ගොඩක් ලස්සන අර්ථවත් සිතුවම් පින්තාරු කරන එක ඉතින් ලේසි වැඩක් වෙන්න නම් නැතුව ඇති. ඉතින් මේ මහන්සියේ ප්‍රතිඵලය තමයි මේ තියෙන්නේ. හිතා ගන්නත් බැරි තරම් ගොඩක් ලස්සන පුංචි ගමක්. Yo, I think about others way before myself, yeah. I guess that's why I feel like I go through hell, damn. Wasting time on your dreams instead of mine, yeah. මෙතන තමයි GAMCHEON village ලොකේෂන් එක ලස්සන නෙවෙන්නේ. මෙතන නම් පල්ලෙහා වලහම ඉතින් කලර්ෆුල් ලොකේෂන් එක තමයි තියෙන්නේ. ගොඩක් අය ෆොටෝස් ගන්න තමයි මෙතනට එන්නේ. අතන ගොඩක් ලස්සනයි. ඒ වගේම තමයි ගොඩක් ළඟ. අදන වෙදේ එක ගොඩක් අවුව නැති හන්දා. ඇවිදිනද එච්චර අමාරු නැහැ. නැත්නම් මේක ගොඩක් කන්දක තියෙන්නේ. කන්දින පල්ලෙහාට තමයි ගෙවල් හදලා තියෙන්නේ. මේක ගොඩක් පරණයි. ඒ වුණාට තාමත් ඒ ගෙවල් වල මිනිස්සු ජීවත් වෙනවා. ගොඩක් ටූරිස්ට්ලා තේල බලලා යනවා. අද කවුඩ් එක ගොඩක් ඉන්නවා ඉතින්. ගොඩක් ලස්සන තැන. All the shit you don't do, well I'ma make hella sure that I don't become you. I have no regrets, yeah. I'll tie up my chest, I'll never forget what it's like. අපි මේ පොලයක් ගන්න යන්නේ. පොල ඇතුලේ මොනවද තියෙන්නේ කියලා නම් දන්නේ නැහැ. අරන් බලමු. මේක දැම්මම හරියන්නේ නේද? ඔක්සෝ Oh, මේ කන්නේ ගලන්නේ නේද? එන. ඒ කාසිය හම්බුනේ. ඒක හැබැයි කොරියන් කාසියක් නෙවෙයි. අපි දාලා බලමු මේක. කොතනින්ද දාන්නේ දී? හා? කොතන දාන්නේ දී? මේකට? කොහමද දාන්නේ? Okay. ආවා. පොලේ ආවා. දැන් ඒක මෙතෙන් හලන්න ඕන. අතුරු මොනවද තියෙන්නේ කියලා බලන්න. ඔයා ළඟට එන්න ඕකයි ඔව්වේ නෝඩ. මේක ඔව්වුඩ යාර. මේක ළඟට අල්ල. මෙහෙම අනිය Hai, Korean ini. Iya boya. Makan deh. Ini akan boleh. Karena nanti ini. Cungram.
It's right, it's your life, do what you want. You love and excel, yeah. අපි මැත්තේ ඉන්නේ විලේජ් එක මැද පාරෙන් පල්ලෙහාට යන කපක් එකට යන්න. ඒකට මේ හැම දෙපැත්තෙම තියෙන ගෙවල් මේ ගෙවල් වල තාමත් මිනිස්සු ඉන්නවා. ඒකට ඒකට ගාණක් නැහැ. ඉතින් කට්ටියත් බලන්න එනවා. එයාලා ජීවිතේට හොයලා ඉන්නේ. නගින්න කියන මේ ගෙවල් එක මෙහෙම චූටියට තිබ්බට ඇතුලේ ගිහලා ෆොටෝ එක ගැහුවම තමයි කලර්ෆුල් ඔක්කොම කලර්ෆුල් හින්දා උඩ ලස්සනට පේනවා. යාළුවට ඉතින් එයාලගේ ගෙවල් වල පාට එයාලට ඕන විදිහට වෙනස් කරන්න බෑ. මේ පාට තමයි ගොඩක් වෙලා තියෙන්නේ. ඔඩින්න. වැඩෙන් යනවානේ. සින්දා. මම කොහොමත් ඔයාලට වඩා නම් උසයි. හරිද? මම උසයි. මම උසයි ඔයාලට වඩා. ඔව්. පොඩ්ඩක් අමාරුයි බය ගන්න. බ්‍රේක් නැති වුණොත් නේද? කරා දත්ත ගන්න පොඩට. අපිට මේක අමාරු වුණාට මේ ගෙවල් වල මිනිස්සු එදිනෙදා එහාටයි මෙහාට හැමදාම උදේටයි හතරටයි යන මිනිස්සු ඉන්නවා. ඒකට දෙක පුරුදු වෙලා ඉතින් අර මම උඩින් ඉඳන් ගත් ඉස්සල්ලා වෙන වීඩියෝ එකේ මැද්ද තමයි ඉන්නේ. ඒක උඩින් ගත්තාම ඉතින් ගොඩක් ලස්සනට පේනවා. ගෙවල් ගොඩයි හින්දා ඔක්කොම පාට වෙන වෙන කලර්ස් ඩිෆරන්ට් කලර්ස් වලින් තියෙන්නේ. ඇතුළේ මැද්දට ආවම තියෙන මේ වගේ චූටි පාරවල්. අද අපි ආවේ දෙයකන පට. නේද? අවුවත් නැ, වැස්සත් නැ. පුළුවන් තමයි පොඩ්ඩ අඳුම පොඩ්ඩ අවුලක් කරනවා. Poseknya. Hey, I got something to say. I'm just so sick of hearing everyone complain. I know it's tough and I know there's pain, but hitting bottom is the only way to change. So I'll keep hustling, you keep struggling. Bitch, I'm humbling, keep mumbling. I'll keep doubling, you අරට වෙනත් මට පිටිපස්සෙන් දෙන පොඩ් එක. මෙතන තියෙන්නේ I love GAMCHEON කියලා. මෙතන ඉතින් ෆොටෝස් ගන්න තමයි ගොඩක් ක්‍රියේට් කරලා තියෙන්නේ. ඉතින් අපි මම ඉස්සෙල්ලා වීඩියෝ එකේ තියෙන්නේ අන්න උඩටම ගිහලා තමයි ගත්තේ. ඉතින් අපි බැහැගෙන ආව මෙතනට. මෙතනට ආපුවාම උඩට තියෙන ගෙවල් ටික පැත්ත ලස්සනට පේනවා. right. දැන් යන්නේ පල්ලෙහාට. I've seen a lot of people who don't know what work is. I've seen a lot of people who don't know what thirst is. I've had a taste of evil and tried to cure the sickness, but I just keep my head down and focus on the facts. I'm setting down gravel while you just follow the path. I'll lead them into battle while you're just too scared to act. I'll leave the knife right in my back. So I'll keep hustling, you keep struggling. Bitch, I'm humbling, keep mumbling. I'll keep doubling, you keep bluffing. You've got nothing, I'll keep hustling. My diary. කියන්න තව දෙයක් තමයි මෙතන ගොඩක් කැෆේස් තියෙනවා. ගොඩක් කැෆේස් ඒවට ආවේනික රෙස්ටොරන්ට් හදලා තියෙනවා. මෙතනට ආපුවම අපිට වෙන ලී වලින් ඔක්කොම කරලා තියෙන්නේ. මේ ගම්මයි විලේජ් එකේ තියෙන ක්‍රියේටර්ස් වලට ගැලපෙන්න මැචින් වෙන්න තමයි ඔක්කොම කැෆේස් හදලා තියෙන්නේ.
ඉතින් ගොඩක් ටුවරිස්ට් තමයි එතනට ඇවිල්ලා ෆොටෝස් ගන්න, වීඩියෝ කරන්න. ගොඩක් එන්ජොයි කරලා යන්න පුළුවන් තැන. ඔයාලට පේනවද මට පිටපස්සෙන් බෑග්ග්‍රවුන්ඩ් එක ලොකේෂන් එක. හට්ටනේ. මාරම ලස්සනයි. ඔයාලට පේනවද මං ඉන්නේ මෙන්න මේ කැපේ එකේ. ලස්සනට හදලා තියෙන අර ෆොටෝස් ගන්නවා. ඉතින් මෙතන තමයි පේනවා විලේජ් එක. ගොඩක් ලස්සන. එන්න මොන තැන. කොරව ඉන්නවා අනිවාර්යයෙන් යන්න. ඕකේ. අන්න ඉතින් අද මම අරගෙන ආව වීඩියෝ එක මෙච්චරයි. ඉතින් මම අද අරගෙන ආව විලේජ් එක බුසාන් වල තියෙන ගම්චොන් කල්චර් විලේජ් එකේ. මේක මියුරල් විලේජ් එක. ඉතින් මේකට එන්න ටිකට් මොකුත් එහෙම ගන්න ඕනේ නැහැ. ගොඩක් ලස්සන ලොකේෂන් එකක්. හැමෝම ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඇවිල්ලා නැති අය ඉන්නවනේ ඇවිල්ලා බලන්න කියලා කියනවා. ෆොටෝස් ගන්න තමයි ඉතින් පට්ට. Facebook එකේ බලන්න මම ලස්සන ෆොටෝස් ගොඩක් දාලා ඇති. ඉතින් මේක තමයි අපේ බුසාන් ට්‍රිප් එකේ පළවෙනි දවස. ඉතින් ගම්චොන් විලේජ් කල්චර් විලේජ් එකට. දැන් ඉතින් වීඩියෝ ඉවර කරන්න වෙලාව හරි. ඉතින් අපි තව වීඩියෝ කරමු ඉක්මනට එනකම්. Thank you. තව දෙයක් ඉතින් කියන්න දෙනවා. subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරගෙන යන්න. තව ලස්සන වීඩියෝ ගොඩක් අරගෙන එන්න. කොරියාව ගැන ඒ වගේ මම අද මගේ වීඩියෝ එක ඉවර කරනවා. Thank you. සරංග. ඉතින් මම දැන් හදන්නේ මගේ ඩයරි එක ලියන්න. ලියන ගමන් මෙන්න මේ ටිකක් මට කියන්න හිතනවා ඉතින්. එදා ඒ නායයාමේ අවධානයට ලක් වෙලා තිබ්බ මේ කන්ද මුකුත්ම හිතන්නේ නැතුව බිමට සමතලා කරලා වෙන ව්‍යාපෘතියක් පටන් ගත්තා නම් ඉතින් අද මේ වගේ නිර්මාණයක් අපිට දක්නට ලැබෙන්නේ චිත්‍ර කතා පොත්වල විතරක්ම වෙන්න තිබුණා. ඉතින් අපේ රටේ මේ වගේ තැන් කොච්චරක්නම් ඇතිද? කිසිම තේරුමක් නැතුව ගරා වැටෙන මෙහෙම තැන් කොච්චරක්නම් තියෙනවද කියලා ඔයාලත් දන්නවා ඇති. ඉතින් ඇයි අපිට බැරි මේ දේවල් වල සගන සුන්දරත්වය දකින්න? ඇයි අපිට බැරි මෙහෙම දේවල් නිර්මාණය කරන්න? එහෙම වුණා නම් ඉතින් අපේ රට තරම් තවත් ලස්සන රටක් මේ ලෝකේ කොහෙවත්ම නැහැ. ඉතින් බලන් හිට ඔයාලට ගොඩක් thank you. එන්නම්.